මුවපත් ලංකාවේ අංක එකේ Skrill Netrel perfect money transaction service එකත් එක්ක එකතු වෙන්න. ඩොලර් 10 ඉඳන් සියලුම ඩිපොසිට් ඔබට ලබා ගන්න පුළුවන්. තිරයේ තියෙන WhatsApp number එක හරහා එකතු වෙන්න. පුරා වසර 5කට වැඩි අඛණ්ඩ සේවාව සහිත ලංකාවේ අංක එකේ සර්විස් එක. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා යාළුවෝ හැමෝටම. ට්‍රේඩ් කරන හැමෝම මේ දවස්වල බය වෙලා ඇත්තේ ට්‍රේඩ් කරපු සල්ලි ටික ස්ක්‍රිල් එකේ තියෙනවා, විත්ඩ්‍රෝ කරන්න බෑ. ස්ක්‍රිල් එකේ නෙට්‍රල් එකේ සල්ලි ලංකාවට ATM machine එකක් හරහා විත්ඩ්‍රෝ කරලා ඇත්තටම ගන්නෙ කොහොමද කියලා තමයි මම මේ වීඩියෝ එක හරහා ඔයාලට කතා කරන්න යන්නේ. ඒක නිසා වීඩියෝ එකේ හැම තොරතුරක්ම වැදගත්, සම්පූර්ණයෙන්ම වීඩියෝ එක බලන්න. හරි. අපි ඊසි කෑෂ් හරහා තමයි සල්ලි ගන්න යන්නේ, ස්ක්‍රිල් එකේ හරි නෙට්‍රල් එකේ හරි තියෙන සල්ලි. එතකොට ඔයාලට අවශ්‍ය වෙනවා මෙතනදී ඊසි කෑෂ් ඇකවුන්ට් එකක්, ඒ වගේම කමර්ෂල් බැංකුවේ ATM එකක්. එතකොට ඔයාට කොම්බැංක් එකේ ඇකවුන්ට් එකක් තියෙන්න ඕනේ නැහැ. කොම්බැංක් ATM machine එක හරහා තමයි සල්ලි අතට ගන්නෙ. එතකොට ඔයා ඉස්සෙල්ලාම ඊසි කෑෂ් ඇකවුන්ට් එකකට රෙජිස්ටර් වෙන්න ඕනි. මේ සම්බන්ධයෙන් ඔයාලට YouTube එකේ වීඩියෝ එකක් බලලා ඊසි කෑෂ් ඇකවුන්ට් එකක් හදාගන්න පුළුවන්. ඩයලොග්, හච්, එයාටෙල් පාරිභෝගිකයන්ට මේ ඊසි කෑෂ් ඇකවුන්ට් එකක් ඔයාගේ මොබයිල් නම්බර් එක හරහාම හදාගන්න පාවිච්චි කරගෙන යන්න පුළුවන්. එතකොට අපි සාමාන්‍යයෙන් ඊසි කෑෂ් එකේ සල්ලි ගන්නෙ සාමාන්‍යයෙන් ස්ක්‍රිල් එකට මෙන්න මෙතන. ඔයාලගේ ස්ක්‍රිල් එකේ තියෙනවා ඇඩ් බැංක් ඇකවුන්ට් කියලා තැනක්. ඒක ටච් කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ මොබයිල් වොලට් කියලා තැනක්. මෙතන ඊසි කෑෂ් එකේ නම්බර් අංක ටික ගහනවා ඔයාගේ ෆෝන් නම්බර් එකේ. ඊට පස්සේ ඔයාට අවශ්‍ය කරන ඩොලර් ප්‍රමාණය ඔයාගේ ඊසි කෑෂ් ඇකවුන්ට් එකට ස්ක්‍රිල් එක හරහා විත්ඩ්‍රෝ කරනවා. ඩොලර් 10ට අඩු ගාණක් වුණත් මේකෙන් දාගන්න පුළුවන්. කැපෙන්නේ ගොඩක් අඩු ෆී එකක්. ඊට පස්සේ ඔයාගේ ඊසි කෑෂ් එකට සල්ලි ආවට පස්සේ ඔයාට මේක අතට සල්ලි කරලා ගන්නවා නම් ඔයා යන්න ඕනේ කොමර්ෂල් බැංකුවේ ATM එකකට. ඔයාට කොම්බැංක් ඇකවුන්ට් එකක් තියෙන්න ඕනේ නැහැ. ATM machine එකක් හොයාගෙන තමයි ඔයා යන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පුළුවන් ඒකේ තියෙනවා කාඩ් රහිත තැන්පතු කියලා ඊසි කොම්බැංක් එකේ ඔප්ෂන් එකක්. ඒක එයා ටච් කරාට පස්සේ ඔයාට එනවා ඊසි කෑෂ් කියලා. මෙතන ඊසි කෑෂ් දුන්නට පස්සේ ඔයාගේ ඊසි කෑෂ් එකේ නම්බර් එක දීලා ඉස්සරහට යන්න පුළුවන් විත්ඩ්‍රෝල් කරගන්න. මෙතනදී ඔයාලා ඊසි කෑෂ් ඇකවුන්ට් එකක් හදාගන්න නම් හැෂ් 111 හැෂ් ඩයල් කරලා මේක හදාගන්න පුළුවන්. හදාගන්න කලින් YouTube එකේ වීඩියෝ එකක් බලලා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඒක තමයි හොඳම දේ. හරි. ඔයා ඊට පස්සේ ස්ක්‍රිල් එකට ඊසි ස්ක්‍රිල් එකෙන් ඊසි කෑෂ් එකට සල්ලි විත්ඩ්‍රෝ කරගත්තට පස්සේ ඔයාට සාමාන්‍යයෙන් දවසකට රුපියල් 50,000ක් වගේ ගාණක් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. මේක වරකට රුපියල් 25,000 විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඉතින් ඔයාට දවසකට රුපියල් 50,000ක් ගන්න ඕන නම් 25,000 ඒවා දෙකක් දෙපාරකට විත්ඩ්‍රෝ කරලා ගන්න පුළුවන්. ඊට අමතරව ලක්ෂ එකහමාරකට වැඩි විත්ඩ්‍රෝ කරනවා නම් ඔයාට ඩයලොග් ආකේඩ් එකකට ගිහිලා වෙනම ඊසි කෑෂ් ඇකවුන්ට් එකක් තියෙනවා රුපියල් 1,50,000ට වැඩි විත්ඩ්‍රෝ ලබා ගන්න. ඒ සම්බන්ධයෙන් ඇකවුන්ට් එකක් හදාගන්න. ඊට පස්සේ මේක කොමර්ෂල් බැංක් එකේ ATM machine එක හරහා විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඊසි කෑෂ් ලගේ ඒජන්ට්ලා ඉන්නවා. එයාලා හරහා සල්ලි විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් රුපියල් 25,000කට රුපියල් 80ක වගේ පොඩි ෆී එකක් තමයි මෙතනදී කැපෙන්නේ. අපි බැංකුවට මේක විත්ඩ්‍රෝ කරොත් එහෙම ලොකු ෆී එකක් කැපෙනවා. ඉන්ස්ටන්ට්ලි විත්ඩ්‍රෝ ගන්න පුළුවන් ඊසි කෑෂ් එක හරහා. ඒ වගේම ඔයාට මේ විදිහට ATM එකක් හරහා ඔයාට සල්ලි ගන්න පුළුවන්. හැබැයි විශේෂයෙන්ම කොමර්ෂල් බැංකුවේ ATM එකක් හරහා විතරයි මේ විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයාට ඊසි කෑෂ් ඇකවුන්ට් එකක් තිබ්බහම හොඳටම ඇති ඔයාලා ස්ක්‍රිල් එකේ නෙට්‍රල් එකේ සල්ලි ඊසි කෑෂ් හරහා ලබා ගන්න මේ ක්‍රමය දැනට පාවිච්චි කරන්න. ඉක්මනටම ඉස්සරහදී අපි ලංකාවේ විත්ඩ්‍රෝවල් ලබා දෙයි, බැංක් විත්ඩ්‍රෝවල්. දැනට ඔයාලට ඊසි කෑෂ් මර්චන්ට් කෙනෙක් හරි එහෙම නැත්නම් ඔයාට ATM machine එකක් හරි හරහා සල්ලි ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔයාගේ යාළුවොත් දැනටමත් බය වෙලා ඇති මේ සම්බන්ධයෙන් විත්ඩ්‍රෝ ගන්න බැහැ මොකද මේ වෙලා තියෙන්නේ කියලා. කිසි දෙයකට බය වෙන්න එපා. ශ්‍රී ලංකාවට ස්ක්‍රිල් එක තාම වැඩ කරනවා. මෙන්න මේ විත්ඩ්‍රෝල් ඔප්ෂන් එකේදී පොඩි ගැටලුවක් ඇවිල්ලා තියෙනවා. ශ්‍රී ලංකාවේ දැන් ඔය ඩොලර් රේට් එක සහ පහුගිය කාලේ ටැක්ස් එක වැඩි වුණා. එතකොට ස්ක්‍රිල් එකෙන් තර්ඩ් පාටි කම්පැනි එකක් හරහා තමයි ශ්‍රී ලංකාවට විත්ඩ්‍රෝල් ලබා දුන්නේ. ඒ කම්පැනි එක ගැලවිලා ගිහිලා තියෙනවා ස්ක්‍රිල් එකෙන් සහ නෙට්‍රල් එකෙන්. ඒක නිසා තමයි තාවකාලිකව අපිට මේ දේට මුහුණ දෙන්න වෙලා තියෙන්නේ. බය වෙන්න එපා, ස්ක්‍රිල් එක වැටෙන්නේ නැහැ. ලංකාවට ඇකවුන්ට් හදන්න පුළුවන්, ඩිපොසිට් කරන්න පුළුවන් ස්ක්‍රිල්. අපේ WhatsApp number එක තියෙනවා මගේ තිරේ ඔයාට ස්ක්‍රිල් ඩිපොසිට් ලබා ගන්න පුළුවන්. විත්ඩ්‍රෝ ගන්නවා නම් මේ විදිහට ඔයා ඇකවුන්ට් එක හරහා විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. ඔයාගේ ඇකවුන්ට් එකේ ස්ක්‍රිල් එකේ ID verification එකත් අනිවාර්යෙන් වෙරිෆයි කරන්න. ඊට පස්සේ මේ පහසුකම් ටික ඔක්කොම ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් බැංක් එකෙන් විත්ඩ්‍රෝ ගන්නවට වැඩිය මම නම් කියන්නේ ඊසි කෑෂ් හරහා විත්ඩ්‍රෝ කරනකොට ෆී එක අඩුයි. ඒක නිසා ඔයාට පුළුවන් නම්.. ඊසි කෑෂ් පාවිච්චි කරලා විත්ඩ්‍රෝ ලබා ගන්න. ඒක ඔයාට ලේසි. ඉතින් මේක ගොඩක් වැදගත් වෙයි. මේ වීඩියෝ එක ඔයාලා ඉන්න ග්‍රුප් වල ෂෙයා කරන්න, ට්‍රේඩින් ග්‍රුප් වල පේජ් වල ෂෙයා කරන්න. ගොඩක් දෙනෙක් මේ සම්බන්ධයෙන් අහලා තිබ්බ ඒකයි මම වීඩියෝ එකක් හදන්න හිතුවේ. ඉස්සරහට අපි බලමු කොහොමද ලයිව් මේ දේවල් කරන්න කියලා මම වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. දැනට ඔයාලා මේ ටික බලලා හිමීට වැඩේ කරගෙන යන්න කියලා නම් ඔයාලා හැමෝටම සුබ දවසක්. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් ලයික් එකක් දාගෙන යන්න.